ස්වර්ණ ශ්‍රී බණ්ඩාර මැදිරියේ කටිගත කිරීම කරන කොටස. දැන් නාල කංජන කුමාරත් එක්ක මම මේ අවුරුදු ගානකට පස්සේ ඉන්නේ. මීට අවුරුදු ගණනකට කලින් වසර ගණනකට කලින් 1980 දශකයේ මුල් කාලයේදී නාලකත් එක්ක මම මේ විදිහටම මේ ආසන්නයේ තැනක මේ වගේම ගිටාර එකක් අරගෙන ගීතයක් නිර්මාණය කළා. එය ඔබට හොඳ ගුරු ගීතයක්. ඔබට වරන් නැති මට වරන් නැති සෙනෙහස පුතනද සංගීතයේ කියන ගීතය. මේ ගීතය තමරත දියුර්ගනේ ගායකයාගේ සරල ගී වැඩසටහනක් සඳහා තමයි නාලකට මේ ගීතය දීලා තිබුණේ සංගීත නිර්මාණය කරන්න. නාලක මේ ගීතයද මේ බොහොම සරල තනුවක් නිර්මාණය කළා. ඒ තනුවට තමයි මම මේ ගීතය රචනා කළේ. මේ නාලක මේ අපි පොඩ්ඩක් ගායනා කරමුද ඔබේ හඬ? මොකද ඔබ තමයි මුලින්ම මේ ගීතයේ තනුවට ගීතයේ හඬ මුසු කළේ. Send the